අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Bluetooth speaker එකේ unboxing video එක සහ full review එක. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ Bluetooth speaker එක මොන වගේද කියලා. හොඳයි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අපේ Bluetooth speaker එකේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන සඳහන් කරලා තියෙනවා portable Bluetooth speaker කියලා. ඒ වගේම මෙතන අපි Bluetooth speaker එකේ model එක සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ තවත් ගත්තොත් මෙතන අපිට Bluetooth speaker එකේ image එක සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මෙතන සඳහන් කරලා තියෙනවා stereo Bluetooth speakers කියලා. මම හිතන්නේ මේකේ brand එක තමයි stereo කියන්නේ. එතකොට ගත්තොත් මේකේ back side එක ගත්තොත් මේකේ design කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා අපිට Bluetooth speakers වල. ඒ වගේම මෙතන තියෙනවා මේකේ features කීපයක්. මේකේ තියෙනවා අපිට මේක පැය 3ක් 4ක් දක්වා කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒ වගේම මේකේ direct microphone එකක් කියලා තියෙනවා කියලා අපිට මේකේ සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හොඳයි එහෙනම් ඉතින් අපි දැන් බලමු මේ Bluetooth speaker එකේ box එක unbox කරලා අපේ Bluetooth speaker එක මොන වගේද? මේ box එක ඇතුලේ තවත් මොනවද තියෙන්නේ කියලා. හොඳයි box එක මම මෙන්න මේ විදිහට unbox කරගන්න. මේක ටිකක් වෙනස් විදිහට තමයි අපිට unbox කරන්න තියෙන්නේ. මෙන්න මෙතෙන් මේ පොඩි තල්ලක් දැම්මම අපිට මේක වෙන්ගෙන බලා ගන්න පුළුවන් වෙනවා. හොඳයි මේ විදිහට සුදු පාට box එකේ තමයි අපේ Bluetooth speaker එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි මම මෙන්න මේ විදිහට මේ box එකත් unbox කරනවා. ඒකද තමයි අපිට අපේ Bluetooth speaker එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි box එක unbox කරගත්ත ගමන් අපිට අපේ Bluetooth speaker එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් පැත්තකින් තියලා බලමු තවත් box එකක මොනවද තියෙන්නේ කියලා. මොකද මේ Bluetooth speaker ගැන තවත් කතා කරන්න හින්දා. හොඳයි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ Bluetooth speaker එකේ user manual එක. මේකත් ඉංග්‍රීසි වලින් සහ චයිනීස් වලින් තමයි ඒවා සඳහන් කරලා තියෙන්නේ. හොඳයි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා පොඩි USB cable එකක්. මේක යාලා දීලා තියෙන්නේ යාලගේ Bluetooth speaker එක charge කරන්න. හැබැයි යාලා අපිට power adapter එකක් නම් දීලා නැහැ. හොඳයි ඉතින් මෙච්චර වෙලා අපි අපේ Bluetooth speaker එකේ box එක ගැන කතා කරා. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ අපේ Bluetooth speaker එක මොන වගේද කියලා. හොඳයි දැන් Bluetooth speaker එක අතට ගත්ත ගමන් අපිට දැනෙන දෙයක් තමයි මේ speaker එක ගොඩක් සැහැල්ලුයි. ඒ වගේම මේකේ ගොඩක් හොඳ build quality එකක් දෙනවා කියලා අපිට recommend කරන්න පුළුවන්. හොඳයි ඉතින් speaker එකේ මෙන්න මෙතනින් අපිට power on button එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම volume up down button එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් button එකක් මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව speaker එකේ main microphone එක මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ කැල්ල උඩට ඉස්සුවට පස්සේ අපිට මේ speaker එකේ charging port එක සහ audio port එකක් ඇතුළු තවත් USB port එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි ඉතින් දැන් අපි බලන්න යන්නේ මෙන්න මේ speaker එකේ අපිට මොන වගේ audio quality එකක් බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මම මුලින්ම මේක power on කරගන්නවා. Bluetooth mode. ඉතින් මම මගේ device එකකට මේක connect කරගන්න යන්නේ. අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ device එක අපේ mobile phone එකට connect වෙනවා. ඉතින් දැන් මම ඔයාලට මගේ device එකෙන් සින්දු කීපයක් play කරලා පෙන්නන්නම් අපේ Bluetooth speaker එකේ audio quality එක මොන වගේද කියලා බලා ගන්න. මවනවා අපතරේ වූ කතා රැල් පුරා ගොනුහුමේ මල් පෙති තලා යල්ලා හබිබි යල්ලා හබිබි කම් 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 يلا حبيبي كم يلا حبيبي يلا حبيبي كم
හදවතට නිතු දැහැන් බිඳිනාරන් සලුව ඇඳ ජනහද ජයලද ජයලද නැගිසඳ ජය ජය ශ්‍රී ලංකා ගගන දිරණ සරණා දියඹ සිසිල කරනා ජනහද ජයලද ජයලද නැගිසඳ ජය ජය ශ්‍රී ලංකා පසලකින් වල බදනා ලක් මෞඩි මෙසිරි සිරි සදනා මේ වැඩුණු බිලේ කිරිසුමදයි නැගෙනා මේ අපේ දේශයයි के आदरे अम्मा भाई Talking in my sleep at night, making myself crazy. Out of my mind, out of my mind. Wrote it down and read it out, hoping it would save me. හොඳ ඉතින් මම හිතනවා ඔයාලට දැනගන්න ලැබෙන්නේ නැති කියලා අපේ Bluetooth speaker එකේ audio quality එක මොන වගේද කියලා. ඉතින් මම නම් recommend කරන්නේ මේක මේ තියෙන price range එකත් එක්ක බලද්දි ගොඩක් වටිනා Bluetooth speaker එකක් කියලා. ඉතින් මේ Bluetooth speaker එක මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නා නම් මම පල්ලා description එකේ link එක දානවා. ඒකෙන් ගිහලා ඔයාලට මේ Bluetooth speaker එක මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි අපේ unboxing video එක සහ full review එක අවසන් කරන්නේ. ඉතින් මේ වගේම unboxing video එකකින් සහ full review එකකින් හමුවෙමු. ඔබට සුබ දවසක්. के आदरे अम्मा भाई இது எங்கள் தேசமே உன்னதம் எங்கள் நாடு ஒரு அன்னையின் பிள்ளைகளா in our land. Sri Lanka forever, always strong. Beautiful in every way, in every heart. We love. First things first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. Oh, second thing, second, don't you tell me what you think that I can be. I'm the one at the same, I'm the master of my sea. Oh, ooh, the master of my sea. Oh, ooh. I was broken from a young age, taking my soul into the masses, writing my